මොනවාද ඇවිල්ලා තියෙන්නේ? අපි දැන් ඇවිල්ලා තියෙනවා U-Gain වගේ බේසස් ලගේ අලුත්ම ලේටස්ට්ම පවර් බැංක්ස් ටික. ජාති පහකින්ම ඇවිල්ලා නේ. ඔව්. මේ මොකද්ද කියමු බලන්න. මේ තියෙන U-Gain ලගේ 20000 watt 165ක ස්පීඩ් එකක් තියෙන පවර් බැංක් එක. මේක තමයි U-Gain ලගේ දැනට ලේටස්ට්ම පවර් බැංක් එක විදිහට තියෙන්නේ. ඊළඟට මේක. මේ තියෙන්නේ U-Gain MagSafe power bank එක. මේක 10000 milliampere power bank එකක්. සාමාන්‍යයෙන් iPhone එකක් තියෙන කෙනෙක්ට අපිට රෙකමන්ඩ් කරන්න පුළුවන් හොඳ MagSafe power bank එකක් තමයි මේක. මේක තමයි Ugreen ලගේ 20000 milliampere 30 watt power bank එක. හොඳ ක්වොලිටි අයිටම් වගේ නේ. ඒක ක්වොලිටි. එතන මේක. මේක තමයි Baseus ලගේ Pico Go කියන power bank එක. මේක ගොඩක් ස්ලිම් එකක්. ඔය ලයිට් වේට් හොයන කට්ටියට හොඳයි. මේ තියෙන්නේ අපේ most selling power bank එක. මේක Baseus ලගේ 25 watt milliampere 20000 power bank එක. එතකොට මේ ඔක්කොම අපේ අලුතෙන් ආපු අයිටම් නේ. ඔව්, මේ ඔක්කොම අපේ වෙබ්සයිට් එකේ දැන් ඩිස්ප්ලේ කරලා තියෙනවා. මේවා ගන්න ඕන නම් ඔයා දන්නවනේ gadgetcity.lk අපේ වෙබ්සයිට් එකෙන් ඕඩර් කරලා ගන්න පුළුවන්. එහෙම නැත්නම් අපේ රාජගිරියේ ජන ජය සිටි මෝල් එකේ තියෙනවා ෆිෆ්ත් ෆ්ලෝර් එකේ ෂොප් එක. එතනින් ඇවිල්ලා ගන්නත් පුළුවන්.